Welcome back to my YouTube channel. 2026 අවුරුද්ද ඔයාලා හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියන ගමන් අද මම අරගෙන ආවේ මම සුප්‍රීම් TV එකට ගිහපු ව්ලොග් එක. ඉතින් බෑග් එක එහෙමත් රෙඩි කරගෙන මම උදේ පාන්දරම මේ ගමන යන්න පිටත් වුණා. ඉතින් මගේ 2025 අවුරුද්ද ඉවර වුණේ මෙන්න මේ සුප්‍රීම් TV එකේ මං ගනිපු අත්දැකීමුත් එක්කම තමයි. මොකද මේ ගමන තිබුණේ දෙසැම්බර් මාසයේ අන්තිම දවසේ. ඉතින් මම දැන් ලොකේෂන් එක තිබුණ තැනට ඇවිත් ඉන්නේ. ඒ කියන්නේ සුප්‍රීම් TV එකේ ස්ටුඩියෝ එකට තමයි මම දැන් ඇවිත් ඉන්නේ. අනාගතයේ දවසක ජර්නලිස්ට් කෙනෙක් විදියට වැඩ කරන්න ඉන්න මං වගේ ඔයාලට තමයි මේ ව්ලොග් එක. මොකද ඔයාලා මං දන්නවා මේ වගේ ව්ලොග් බලන්න කැමතියි කියලා. ඉතින් එදා දවස පුරාම අපිට විවිධ විවිධ වැඩසටහන් කෙරෙන හැටි, ටීවී එකේ ප්‍රසන්ට් කරන විදිය වගේ දේවල් තමයි අපිට කියලා දුන්නේ. ඇත්තටම එදා තිබුණු වැඩත් එක්ක මට සේරම දේවල් වීඩියෝ කරගන්න බැරි වුණා. මේ එහෙන් මෙහෙන් ගනිපු වීඩියෝ ක්ලිප්ස් ටිකක් තමයි මේ තියෙන්නේ. ඉතින් දැන් මම මේ ඇවිත් ඉන්නේ සුප්‍රීම් ටීවී එකේ තියෙන ප්‍රධානම මැදිරි එකට. ඉතින් එදා දවසේ වැඩ ටිකත් ඉවර කරගෙන මම මෙන්න මේ විදියට ගෙදර යන්න පිටත් වුණා. දැන් මම මේ ඉන්නේ බස් ස්ටෑන්ඩ් එකේ. එහෙනම් ඉතින් අදත් ව්ලොග් එක බලපු ඔයාලා හැමෝටම thank you. තවත් දවසක අලුත් ව්ලොග් එකකින් හම්බෙමු. පරිස්සමින් ඉන්න. බයි බයි.